සුබ දවසක් වේවා දරුවනේ හැමෝටම මේ ඉන්නේ අපේ උසස් පෙළ භෞතික විද්‍යා විෂය නිර්දේශය සම්පූර්ණ වීඩියෝ ලෙසන්ස් විදියට කරන 133 වෙනි වීඩියෝ ලෙසන් එකේ හරි විතරක් ගත්ත 90 වෙනි වීඩියෝ ලෙසන් එකේ තමයි මෙතෙන්දිත් අපි කතා කරන්නේ මේ කාර්ය ශක්තිය ස්මතාවයේ ආශලු හරි ඔබට විශේෂයෙන්ම දරුවනේ මෙන්න මෙහෙම දෙයක් ඔබ හිතන්න මේක මම ඇඳපු එකේ ගියවුලක් තියෙනවා හරි තියෙනවා කියලා හිතන්නකො දරුවනේ ස්කන්ධේ 1 කිලෝග්‍රෑම් විතර වෙච්ච අංශුවක් වස්තුවක් හරි මේ සුමට තලයක් හරි වුතයකින් හක් ඒ කියන්නේ මේ කැලාංශක අණු විදියට මීටර 25ක් වෙන දිගේ මෙහෙම ලිස්සලා මෙතෙන්ට ඇවිල්ලා ඊට පස්සේ කිසියම් වේගයක් අරගෙන ද විසි හරි ඊට ක්ෂිප්තයක් විදියට ඔහම ඇවිල්ලා මේ ඩී කියන ලක්ෂයට වැටෙනවා කියලා ඔබ හිතන්න එතකොට මෙන්න මේ ලක්ෂයට වැටෙද්දී මම අහනවා මේ දිග එතරම් අපෙන් අහන්නේ මෙන්න මේක හරි දැන් මේක මෙහෙම කෙලින් ගත්ත මේක අපි E කියලා ගමු අපෙන් අහන්නේ මෙන්න මේ දිග A මේක D මේක E මෙන්න මේ දිග තමයි අපෙන් අහන්නේ හරි අපි කොහොමද ওই වගේ එකක් විසඳන්නේ සහ මේකට අවශ්‍ය පදනම අපි ගන්නෙ කොහොමද කියන එක තමයි තරුවනේ මේ මේ වීඩියෝ ලෙසන් එකෙන් ඔබට පැහැදිලි කරන්නේ මේ වගේ කාර්ය ශක්තිය ක්ෂමතාවය කියන කොටස් පාවිච්චි කරලා හරි මුලින් මෙන්න මේ ගැන ඔබ හිතන්න මුලින්ම ඔබ හිතන්න දරුවනේ කිසියම් අංශුවක් මෙන්න මේ මොහොතේ තිබිලා මෙහෙම ලිස්සගෙන වැටෙනවා කියලා මේක දැනගන්න ඕනේ දරුවනේ මේ මේ සුමට තලය දිගේ ලිස්සනවා විතරයි පෙරලෙන්නේ නැහැ හරි පෙරලුනොත් එතන භ්‍රමණ චලිතයක්ත් තියෙනවා එතකොට ශක්තියනුත් අපිට කතා කරන්න වෙනවා ඒක එහෙම නැහැ මෙයා ලිස්සල ඉතින් හරි එතකොට අපිට මෙතෙන්දි වෙන විශේෂත්වය තමයි දරුවනේ මෙතනට විභව ප්‍රමාණයක් හා මෙතෙන්ට එද්දී පල්ලෙහාට වැටෙනවානේ ඒ ප්‍රමාණය ශක්ති හානියක් සිද්ධ වුණේ නැහැ කාලක ශ්‍රියට මෙතෙන්දී ඇවිල්ලා තියෙනවා ඒ නිසා අපි A හා B මට්ටම් වලට අපි දැන් යාන්ත්‍ර ශක්ති ස්ථිතික නියමෙන් කියලා ඒක හරියට ඔබ ලියන්න හරි එත කිසියම් අපි මේ යාන්ත්‍රික ශක්තිය දාද්දි විභව ශක්ති ශුන්‍ය මට්ටම කියලා අපි මේක එහෙනම් ගමු විභව ශක්ති ශුන්‍ය මට්ටම. يعني මේ මට්ටමට සාපේක්ෂව තමයි මේ මට්ටමට දාන්නේ. දැන් A මට්ටමේ විභව ශක්තිය බිඳුවයි. මොකද විභව ශක්ති ශුන්‍යක හින්දා. චාලක ශක්තියක් බිඳුවයි. මොකද මෙතෙන්දි කිසිදු ආරම්භක ප්‍රවේගයක් නැති නිසා. මේ මට්ටමට එද්දි මෙයාගේ විභව ශක්තිය මොකද වෙලා තියෙන්නේ? දරුවනේ විදිය හොඳින් බලන්න වැදගත්. හරි? අපි දරුවනේ දැන් يعني ඉහළ තියෙනවා පල්ලේ හෙනවා කියන එක ඉබේ වැටෙනවා. කාර්යයක් කරන්න ඕනේ නැහැ මෙයා. මෙයා විසිරිය කරමින් තමයි පල්ලෙහාට වැටෙන්නේ. එතකොට මෙති හානි වෙනවා. හරි? මෙතෙන්දි වෙන්නේ විභව ශක්තිය අඩු වීමක් වෙලා තියෙනවා. එතකොට අපිට ඍණ MGH කියලා ගන්න පුළුවන් විභව ශක්තිය. මොකද අඩු වෙලා. මේ H එක 25යි. හරි? ධන සියම් වේව නම් B වැදගත්කම තියෙන දරුවනේ මෙතන වෙන්නේ මෙහෙම දෙයක්. ඒ කියන්නේ භ්‍රමණයක් මොකුත් සිද්ධ වෙන්නේ නැහැ. ලිස්සල එනවා නම් රේඛීය ශක්තියක්. එතකොට ස්කන්ධය කැපිලා ගිහිල්ලා වර්ග කියයි G H. එතකොට V කියන්නේ 2යි ගුරුත්වත්වරණ 10යි H එක 25යි. හරි. අපි ඔක 25ක් නැත්තරනේ 8ක් විතර දාගමු. බෑ 8ක් දැම්මත් උතන වෙනවා. හරි. නෑ අපි 25ම දැනට තියමුකෝ. 25. එතකොට V වර්ග කියන්නේ 500යි. මෙහෙම අගයක් එන්නේ. හරි. එතකොට දරුවනේ ඊළඟට අපි බලන්න ඕන මේකේ අපි V හොයා ගන්න ඕන. මේ වගේ ගැටලුවකට දරුවනේ මේක 25 නැතුව අපි 5යි කියලා හිතමු. ඒ කියන්නේ මම දල වශයෙන් දීපු ගණන් මේවා. හරි. එතකොට අපිට මේක 5ක් විතරක් වුණොත් පස්සර දෙක 10යි මෙතන 100ක් වෙනවා. හරි. එතකොට V කියන එක 10යි ms ශ්‍රේණි එකයි කියලා අපිට ගණීමේ හැකියාව වෙනවා. මෙයා මෙන්න මේ 10යි ms ශ්‍රේණි එකෙන් තමයි එන්නේ. එතකොට මේකේ දිග 5 මීටර. හරි. හොඳයි. ඊට පස්සේ දරුවනේ BD චලිතය තමයි අපි සලකන්නේ. BD චලිතයේ විශේෂත්වය වෙන්නේ ප්‍රක්ෂිප්තයක්. හරි. ප්‍රක්ෂිප්තයකදී අපි දන්නවා දරුවනේ තිරස් දිශාවට හැම වෙලාවෙම ওই V වේගේ තියෙනවා. කිසිදු ශක්ති හානියක් සිද්ධ වෙන්නේ නැත්තම් පල්ලෙහාට මෙයා ගුරුත්ව ත්වරණය යටතේ වැටෙනවා. ඒ කියන්නේ ඒකාකාර ත්වරණයක් යටතේ වැටෙනවා. අපි ප්‍රක්ෂිප්ත හොඳටම කරා. හරි. ඒක නිසා අපි දැන් ගත්තොත් මේ BC දිග අපි කිසියම් දිගක් අපි දැනගන්න ඕන. හරි. අපි ඒක 10 මීටර විතර දාගමු. ඊට පස්සේ
BC චලිතයට BC නෙමෙයි අත්‍තරම BD චලිතයට මොකද Cට වැටෙන්නේ නැහැ Dට නේ වැටෙන්නේ පල්ලෙහාට S සමානයි UT දන භාගය AT වර්ග දාන්න අත්‍තර මේ මේ සමීකරණ දරන්නේ يعني ওই තියෙන චලිත සමීකරණ හතරෙන් ගැලපෙන එකක් ඔබ හිතලා දාන්න හරි මොකද මම මේක දැම්මට පස්සේ දැන් මේ යට දිශාවට ආරම්භක ප්‍රවේගයක් නැති හින්දා මේක ඇල්ල බිඳුව කරගෙන මට කාලය හොයාගන්න පුළුවන් හරි දැන් පල්ලෙහාට මීටර් 10ක් වැටෙනවා මෙතන ඉඳන් මෙතෙන්ට ගන්න දිශාවටම තමයි ආරම්භක ප්‍රවේගයක් පල්ලෙහාට නෑ මේ පැත්තට තමයි තියෙන්නේ ඒක හින්දා බිඳුවයි භාගය ගුරුත්වත්වරණේ කොහොමවත් යටට තියෙන්නේ 10 හරි t වර්ග අපි ඕක දරුවනේ දැන් මේක ගැලපෙන්නත් එක්ක මෙතන 20ක් දාගමු හරි ඒ කියන්නේ 20ක් දාන්නේ මම මේ 20ක් දාගන්න දරුවනේ අපිට මේ මේව මම දල වශයෙන් දීපුවානේ හරි එකනේ අපිට උත්තරේ ලේසියෙන් ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඔබට මේවට අදාළව සුළු කරලා ගන්න වෙනවා. හරි. එතකොට බිඳුවට බිඳුවක් කැපුණොත් t වර්ග කියන්නේ 4යි t කියන්නේ 2යි තප්පර. හරි. කාලේ හැම වෙලාවෙම ධනාගයක් එන්නේ කාලේ ඍණ වෙන්නේ නැහැ. ඊට පස්සේ දරුවනේ මේ b d චලිතයටම මේ පැත්තට දැම්මොත් s = ut. දාන්න පුළුවන්ද? පුළුවන්. මොකද කිසිඳු ත්වරණයක් සිද්ධ වෙන්නේ නැහැ නියත ප්‍රවේගයෙන් තමයි යන්නේ. හරි විස්ථාපනය අපි CD කියලා ගත්තොත් ආරම්භක ප්‍රවේගය අපි හොයාගත්ත 10යි කාලය 2යි එහෙනම් CD වෙන්නේ 20යි මීටර් හරි එහෙම වුණොත් මෙන්න මේක දිහා බලලා මේක සඳහා අවශ්‍ය වෙන දිගවල ටික ගන්න EC එක අපි දන්නවා මේ අරය 5යි මීටර් ඊට පස්සේ මේක 20ක් වුණා නම් මේ දිග 25යි මීටර් තර උඩේ ඉඳන් පල්ලෙහ දිග මේක 20යි මේකත් එකත් 25ක් වෙනවා එහෙම වුණත් ඉන්දරෝනේ මේක අංශ පහක් වෙන විදිහේනේ අපි l වර්ග කියන එක අපිට 25 වර්ගය කියලා හරි ප්‍රමේය l එක ගන්න පුළුවන් 25ක් එළියට ගත්තොත් මූල 2යි හරි මූල 2 යගෙන් 25 ගුණ කරලා මෙන්න මේ a වල ඉඳන් d ට තියෙන දුර හොයලා කියන්න ඕන. හරි. මේ වගේ එකක විශේෂත්ව වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. හරි පොඩ්ඩක් ඒ ගැන හිතන්න. මුලින්ම දරුවනේ මේ කොටසේදී හරි මෙයා පෙරලෙන්න බෑ. ලිස්සගෙන තමයි එන්න ඕන. හරි අපිට පෙරලෙන ගණනුත් දෙනවා පස්සේ. හරි පෙරලෙන ගණනක් ඔබට දුන්නොත් ඔබට මේ විදියට හදන්න බෑ. ඒකට ඔබට සිද්ධ වෙනවා. ඒ කියන්නේ රේඛීය චාලක ශක්තියට අමතරව මේ භ්‍රමණ චාලක ශක්තියත් අරගෙන තමයි ශක්ති සංස්කෘතික නියමයේ නැත්නම් යාන්ත්‍රික ශක්ති සංස්කෘතික නියමයේ දාලා මේ වේගය හොයාගන්නේ. හරි. ඊට පස්සේ එම වේගයෙන් මුකුත් නැති හින්දා මේ ප්‍රක්ෂිප්ත චලිතයක් සිද්ධ වෙනවා කියලා හිතලා ප්‍රක්ෂිප්ත චලිතයට අදාළ ගැටලුව විසඳුවා. හරි. එතකොට දැන් දරුවනේ යාන්ත්‍රික ශක්ති සංස්කෘතික නියමයේ දාද්දී අපි විභව ශක්ති ශුන්‍ය මට්ටමක් හොයාගන්නවා. හරි විභව ශක්ති ශුන්‍ය මට්ටමක් හොයාගෙන දැන් මේකනම් විභව ශක්ති ශුන්‍ය මට්ටම මේකට සාපේක්ෂව මෙයාගේ විභව ශක්තිය වැඩි කියන එකෙන් ගන්න පුළුවන් දැන් මෙතන බිඳු විභව ශක්ති ශුන්‍ය නම් මෙතන ඊට වඩා අඩු විභව ශක්තියක් තියෙන පල්ලෙහානේ හරි දැන් ওই කොටස මම හිතනවා දරුවනේ ඔබට පැහැදිලි කියලා හරි අපි එහෙම වුණොත් යමු දරුවනේ ඊළඟ කොටස් වලට මේකට අදාළව අපි පැහැදිලි කරන්න යන හරි අපි යමු